දැන් කතා කරන්නේ TDS equations ගැන. එතකොට අපි පළවෙනිින් දැනගන්න ඕන TDS equations දෙකක් වර්ග දෙකක්. first TDS equation second TDS equation කියලා දෙකක් තියෙනවා. එතකොට අපි මේවා කොහොමද derive කරන්න කියලා දැනගෙන ඉන්නුනේ. එතකොට අපි පළවෙනි TDS equation එක derive කරන්න කොහොමද කියලා කතා කරොත් අපි ගන්නවා entropy. entropy එක ගන්නවා. එතකොට අපි entropy එක කියන එක S වලින් අර්ථ දක්වනවා. ඒ වගේමයි මේක function එක නිසා function any two variables. any two variables PVT වල මොකකින් හරි දෙකක අපි ෆංක්ෂන් එකක් කියලා උතුර අපි ගත්තොත් ලියන්න පුළුවන් S සමානයි S PV වෙන්න පුළුවන්. අත් නැත්තම් S සමානයි S PT වෙන්න පුළුවන්. ඒ වගේමයි අපිට වෙන්න පුළුවන් සමානයි S ET වෙන්නත් පුළුවන්. එකට මේ මේ තුනෙන් ඕනම එකක් අපිට වෙන්න පුළුවන්. එතකොට අපි පළවෙනි TD එක පළවෙනි TDS equation එක derive කරනකොට අපි මෙන්න මේක select කරගත්තොත් අපි කැමති එකක් select කරගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. එතකොට අපි මේක select කරගත්තොත් අපිට මෙතන ගන්න පුළුවන් S N on VT. අපිට මේකේ ඩිෆරෙන්ෂියේෂන් පාට් එක ගන්නවා ds සමානයි මෙතන මේ විදිහට ලියාගමුකෝ b plus b උඩ අපිට මේකෙදී මේ a වෙනුවට අපිට ලියා ගන්න පුළුවන් a වෙනුවට අපිට ලියන්න පුළුවන් gaba ඩාබා S over ඩාබා V at T constant කියලා. එතකොට බීට ලියන්න පුළුවන් අපිට ඩාබා S over ඩාබා T at V constant කියලා. එතකොට අපි මේක ගන්න විදිහ අපි කලින් පාට් එකේදී කතා කරා. කොහොමද මේක අපි බිංදුවට දාලා එතකොට අපිට මෙතන B හොයාගන්න පුළුවන්. ඒ වගේමයි ඒක බිංදුවට දාලා A හොයාගන්න පුළුවන්. අපි ඒ විදිහට තමයි එක හොයාගන්නේ. ඉතින් අපිට එතනදී ලියන්න පුළුවන් ds සමානයි ඩාබා s over ඩාබා v at t constant dv plus ඩාබා s over ඩාබා t at v constant dt කියලා ලියන්න පුළුවන්. ඊට පස්සේ අපි දන්නවා cv කියන එක. cv කියන එක අපිට ලියන්න පුළුවන් ඩාබ q. ඒ කියන්නේ ඩෙෆිනිෂන් එකෙන් අපිට ලියන්න පුළුවන් ඩාබ q over ඩාබ t at v constant. ඒ කියන්නේ නියත පීඩනයේ නියත පරිමාවේදී තාප ධාරිතාව. ඒ නියත නියත පරිමාවේදී තාප ධාරිතාව මේ විදිහට ලියුවාම අපිට අපි තව ඉක්වේෂන් එකක් ගන්නවා. ඒ කියන්නේ අපි TDS sorry TDS සමානයි TDS සමානයි dq කියලා. ඒ එන්ට්‍රොපි entropy definition එකෙන් ගන්න පුළුවන්. මේක ds සමානයි dq over d dq over t නම් tds සමානයි dq කියලා ගන්න පුළුවන්. එතනදී අපිට මේකෙදී අපිට මේ විදිහට ලියන්න පුළුවන් t සමාන වෙනවා ඩාබ q වල ඩාබ t at v constant කියලා. sorry ඩාබ s ඩාබ q over ඩාබ s at v constant කියලා ලියන්න පුළුවන්. ඒකර අපි මෙතනදී ගත්තොත් ඒ මොකද අපි v එක කොන්ස්ටන්ට් විදිහට ගන්න මෙතනදී. ඒක මෙතනදී කොන්ස්ටන්ට් විදිහට ගන්න. එතකොට අපිට මෙතනදී ලියන්න පුළුවන් ඩාබ s e constant ඩාබ q at v constant කියලා. එතකොට අපිට මෙතනදී මෙන්න මේ ඩාබ q at v constant කියන එකට අපිට මේක ආදේශ කරන්න පුළුවන් මේ t ඩාබ s ඔව් ඩාබ s v කියලා. එතකොට අපි එහෙම ගත්තාම CV සමාන වෙනවා T වාරයක් ඩාබ S over ඩාබ T at V constant.
අපි මෙතනදී පළවෙනි දැන් මෙතන මේක පළවෙනි ඉක්වේෂන් එකේ විදිහට ගත්තොත් අපි මේ පළවෙනි ඉක්වේෂන් එකේ අපිට තියෙනවා ඩාබා s ඔව ඩාබා t at v constant කියලා පදයක්. එතකොට අපි මේකට ආදේශ කරන්න පුළුවන් අපේ ගත්ත ප්‍රකාශනය. දැන් මෙතනදී අපිට මෙතනදී cv වලට ප්‍රකාශනයක් කරනවා. එතකොට අපිට මේකෙදී ඩාබා s ඔව ඩාබා t at v constant තනි කරගන්න පුළුවන් cv over t කියලා. එතකොට මේකෙදී අපිට ds සමානයි ඩාබ s ඔව ඩාබ v at t constant dv plus ඩාබ s එන්න මේක වෙනුවට මේක යොදන්න පුළුවන්. එතකොට අපිට මෙතන දියදුවාම cv t dt කියලා ප්‍රකාශනයක් එනවා. ඒ වගේම අපි third maxwell equation එකෙන් third maxwell equation එකෙන් අපිට ලියන්න පුළුවන් ඩාබ p over ඩාබ t at v constant සමාන වෙනවා ඩාබ s over ඩාබ v t කියලා. එතකොට අපිට මෙතනදී මේ ඩාබ s over ඩාබ v කියන එකට මේක substitute කරන්න පුළුවන්. එතකොට අපිට එන chance එකක් ඩාබ s over ඩාබ s sorry ds සමාන වෙනවා ඩාබ p over ඩාබ t at v constant dv plus cv t dt. එතකොට අපිට මෙතනදී දැන් අපි මේ විදිහට ගත්තොත් cv බෙදීම t dt කියලා. එතකොට අපිට මෙතනදී දැන් අපිට අවශ්‍ය වෙන්නේ TDS equation එක. එතකොට අපිට මෙතනදී කරන්න තියෙන්නේ මේ t වලින් වැඩි කරගෙන යනවා. එතකොට t වලින් වැඩි කරගෙන ගියාම TDS සමාන වෙනවා CV dt plus v වාරයක් W over W t at v constant dv. මේක තමයි අපේ පළවෙනි TDS equation එක.